අද පසුරු දෙකට පමණ කොළඹ නගරයේ සහ අවට ප්‍රදේශ රැසකට අධික වර්ෂාවක් පතිත වුණා. මේ සමග පැය කිහිපයක් පැවති දැඩි සුළං හේතුවෙන් ගස් කඩා වැටුණේ මාර්ග කිහිපයක් අවහිර කරමින්. ඒ අනුව කොළඹ ලෝටස් පාර, ඩාලි පාර, බුලස් පටුමඟ මෙන්ම ජාතික කෞතුකාගාරය ආසන්නයේ මෙලෙස ගස් කඩා වැටී තිබුණා. මේ හේතුවෙන් අදාළ මාර්ග පමණක් නොව කොළඹ නගරයේ තවත් මාර්ග රැසක දැඩි රථ වාහන තදබදයක් ඇති වුණා. මීට අමතරව ඇති වූ සුළං හේතුවෙන් බත්තරමුල්ල සුවූතිපුර ප්‍රදේශයේ නිවාස 20කට පමණ හානි සිදු වුණා. වර්ෂාව සහ තද සුළං හේතුවෙන් කිරිබත්ගොඩ නගරයේ පොදු වෙළඳ සංකීර්ණයේ ඉදිරිපිට ඉදිකර තිබූ වෙසක් තොරණ කඩා වැටී තිබූ ආකාරයයි මේ. එහිදී අසල තිබූ මෝටර රථ 4කට අලාභ හානි සිදු වුණා. මේ වුණා මේ දෙපාරක් තුන් පාරක් වැනුණා. ඊට පස්සේ ලොකු හුලක් ආවා. ඒකට තමයි ලනුත් කළා ගියේ. මේක වැඩේ කිව්වේ නෑ අයියේ. අයි මේකට බල වෙනකොට තමයි දුවගෙන පොඩි ළමයි ඉස්කෝලේ ඇල්ල ඉතින් කිව්වද මෙතනින්. ඒක පස්සේ එකක් ඇස්ලි ගිහින් පස්සේ එකක් චුට්ටක් දෙමෙච්ච. මාර හුලකක් ආවේ. අර දීත් ගලවගෙන ගියා මහර පැත්තේ. කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව නිවේදනය කළේ ඉදිරි පැය 24 තුළ බස්නාහිර, වයඹ, සබරකමුව, දකුණු සහ මධ්‍යම ප්‍රදේශවලට මිලිමීටර 100 ඉක්ම වූ ගිගුරුම් සහිත වැසි ඇති විය හැකි බවයි. එමෙන්ම මුහුදු ප්‍රදේශවල සුළඟේ වේගය පැයට කිලෝමීටර 60ත් 70ත් අතර විය හැකි බැවින් මුහුද විටින් විට රළු ස්වභාවයක් ගන්නා බව එම නිවේදනයේ සඳහන්. කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව දීවර සහ නාවික ප්‍රජාවගෙන් ඉල්ලා සිටින්නේ මෙම කාලගුණික වෙනස් වීම් කෙරෙහි විමසිලිමත් වන ලෙසයි.